Hello guys, ඔයගොල්ලෝ සෙට්ලා ඉන්නේ ටෙක් විත් දෙවි චැනල් එකේ අලුත්ම වීඩියෝ එකක් එක්ක. අද මම මේ වීඩියෝ එක කතා කරන්න හදන්නේ ඔයගොල්ලෝගේ අතේ තියෙන ෆෝන් එකෙන් නැත්තම් ඔයගොල්ලෝගේ ගාව තියෙන PC එකෙන් කොහොමද ඩරාස් එක හරහා සල්ලි හොයන්නේ කියන එක ගැන. ඇත්තටම කිව්වොත් මේකේ යන්නේ ඇෆිලියේට් මාකටිං. ඒ කියන්නේ ඩරාස් එකේ තියෙන මොකක් හරි අයිටම් එකක් ඔයගොල්ලෝ සෙල් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ යාළුවෙක්ට හරි කාට හරි ෂෙයා කරලා ඒක සෙල් කරන්න ඕනේ. එතකොට ඒකට අපිට කමිෂන් එකක් ගෙවන ඩරාස් එකෙන්. ඒක තමයි සරලවම ඇෆිලියේට් මාකටිං කියන්නේ. හරි, ඔයා හිතන්නකෝ ඔයාගේ යාළුවෙක් ගාව තියෙන මොකක් හරි බඩුවක් ඔයාට විකුණලා දෙන්න කියනවා කියලා. ඔයා ඒක විකුණලා දෙද්දි ඔයා ඒ යාළුවගෙන් ගන්න කමිෂන් එක තමයි මේකේ මේ ඇෆිලියේට් මාකටිං කියලා කියන්නේ. මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ලොකු ගාණක් අර්න් කරන්න. අපි බලමු එහෙනම් මේක කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම ඇකවුන්ට් එකක් හදා ගන්න ඕනේ ඇෆිලියේට් මාකටිං. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ලින්ක් ෂෙයා කරලා සල්ලි අර්න් කරන්න. අපි මුලින්ම බලමු ඇකවුන්ට් එක හදාගන්නේ කොහොමද කියලා. හරි ගයිස්, අපි දැන් බලමු කොහොමද ඇකවුන්ට් එක හදාගන්නේ කියලා. ඊට පස්සේ මේ ඇෆිලියේට් ඇකවුන්ට් එක හදාගන්නේ කොහොමද කියලා බලමු. අපි මුලින් Play Store එකට ගිහලා Daraz application එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේ විදිහට Daraz කියලා සර්ච් කරාම Daraz එකේ ඇප්ලිකේෂන් එක ඉදලා ඩවුන්ලෝඩ් කරගන්න. මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන එක ඉතින් ඕපන් කරනවා. මෙතනින් මේ ඕපන් කරාට පස්සේ ඔයගොල්ලෝගෙන් පර්මිෂන් ඉල්ලනවා. එතකොට ඔයගොල්ලෝ මට අලව් දෙන්න. ඊට පස්සේ ඇකවුන්ට්ස් වලට යන්න. මේ අයිනෙන් ඔයගොල්ලන්ට පේනවා ඇකවුන්ට්ස් කියලා එකක් තියෙනවා. එතනින් ඔයගොල්ලෝ දෙන්න sign up දීලා ඔයගොල්ලෝගේ Gmail එකක් ඇඩ් කරන්න. මාත් මේ විදිහට Gmail එක ඇඩ් කරගන්නවා. හරි, දැන් දරාස් ඇකවුන්ට් එකක් හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ ඇෆිලියේට් ඇකවුන්ට් එකක් නැත්තම් මේ මාකටිං කරන ඇකවුන්ට් එකක් හදාගන්නේ කොහොමද? සල්ලි ගන්න බැංක් ඇකවුන්ට් එකක් ගන්න කොහොමද කියලා බලන්න. අපි මුලින්ම යන්න ඕනේ මේ පල්ලෙහා තියෙන my affiliate එකට. ගිහිල්ලා අපි මෙතන දෙන්න ඕනේ ඔයගොල්ලොන්ගේ Gmail එක. Gmail එකක් දෙන්න ඕනේ. මුලින්ම දෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක. මෙතන ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එක දෙන්න. ඊට පස්සේ යටින් ඔයගොල්ලන්ගේ ඊමේල් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර් එකට කෝඩ් එකක් එනවා. මුලින් ෆෝන් නම්බර් එක දුන්නාම ඔයගොල්ලන්ට තියෙන මේ කෝඩ් එක අරගෙන මෙතන පේස්ට් කරන්න. හරි, ඔයගොල්ලන්ට පේනවා ඩරාස් එකෙන් මේ දෙන මගේ ඊමේල් එකට කෝඩ් එක ඇවිල්ලා දෙනවා. මේ කෝඩ් එක තමයි යන්න ඕනේ. අරගෙන ඔයගොල්ලෝ මෙතන ඊමේල් වෙරිෆිකේෂන් කියන තැන මේක පේස්ට් කරලා join us now දෙන්න. හරි, රෙජිස්ටර් එක රෙජිස්ටර් වෙලා ඉවරයි. දැන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ මොකක් හරි බඩු දුන්න. දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන සෙටින්ග්ස් වලට ගිහිල්ලා ඔයගොල්ලෝගේ බැංක් ඩීටේල්ස් ඇඩ් කරගන්න. එතන මුලින්ම ඔයගොල්ලෝගේ ඩීටේල්ස් අහනවා. ඒ ඔක්කොම හරියටම ඇඩ් කරගන්න. මං ඒවා එකින් එක කියලා දෙන්න යන්නේ නෑ. මෙතන සරල සිද්ධියක් තියෙන්නේ. ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලෝගේ හරි ඩීටේල්ස් දීලා ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔතනින් සේව් දෙන්න. සේව් දීලා සබ්මිට් දුන්නාම හරි. දැන් අපි බලමු මේකෙන් අපි කොහොමද සල්ලි හොයන්නේ නැත්තම් අපි කොහොමද මේකෙන් භාණ්ඩයක් මාකට් කරන්නේ යාළුවෙක්ට හරි ලින්ක් එක දාන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඒකට අපි මුලින්ම මොකක් හරි අයිටම් එකක් සෙලෙක්ට් කරගන්න ඕනේ. මං සෙලෙක්ට් කරගන්නවා ෆෝන් එකක් වගේ අයිටම් එකක්. දැන් ෆෝන් කියලා සර්ච් කරලා බලනවා. දැන් මම මෙතන Samsung phone කියලා සර්ච් කරගත්තාම ඔයගොල්ලෝ ඇෆිලියේට් මාකටිං එක එතන ඇතුලේ සර්ච් කරන්න ඕනේ නෑ. මෙහෙම නිකන් එළියේ සර්ච් කරත හැකි. දැන් මෙතන මේ 34,000 ගානට තියෙන ෆෝන් එක. මේ ෆෝන් එක ඔයගොල්ලන්ට යටින් ෂෙයා වලට ගියාම මෙතන පෙන්වනවා ඉතින් කමිෂන් එක 1719ක් කියලා. මේ ෆෝන් එක ඔයා යවන ලින්ක් එකකින් කවුරු හරි ගත්තොත් ඔයාට 1719ක් එක්ලෙම ඔයාගේ ඇකවුන්ට් එකට වැටෙනවා. මේක ඇත්තටම කිව්වොත් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් සිස්ටම් එකක්. දැන් මම පෙන්නන්නම් මේ විදිහට කෝඩ් එක කොපි කරගෙන WhatsApp එකට ගිහිල්ලා මේ විදිහට කාගේ හරි ඔයාගේ යාළුවාට හරි කාට හරි මේක ෂෙයා කරන්න ඕනේ. ඊට පස්සේ එයා නිකන් හරි මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ගත්තොත් එහෙම ඔයාට අර 1000 ගාන කමිෂන් එක හම්බ වෙනවා. ඔයාට පුළුවන් ඔයාට ගෲප් එක හරි නැත්නම් Facebook එකේ හරි. දාලා ඔයාගේ යාළුවට හරි දාලා මේකේ කමිෂන් එක මේ විදිහට අරගන්න. ඇත්තටම කිව්වොත් මේක හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් ක්‍රමයක් මාසෙකට ඔයගොල්ලන්ට. මාත් මේක පර්සනලි කරනවා. ඔයගොල්ලෝ try කරලා බලන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම බයි..